ආයිබෝන් වලට සුබ දවසක්. ඔයාලත් ආසද මේ විදිහට බත් එකක් කන්න. එළවලු මස් මාළු බිත්තර මුකුත්ම නැහැ. ඉතින් අපේ නිවෙස් වල වෙලාවකට මේ කිසි දෙයක් නැති වෙන අවස්ථාවල් තියෙනවා. ඉතින් මේ වෙලාවට කංකුන් ටිකක් තියෙනවා නම් ඔයාලගේ ගෙදර එහෙම නැත්නම් මුකුණු වෙන ටිකක් තියෙනවා නම් ඉතින් මේ විදිහේ රස බත් එකක් හදාගන්න පුළුවන්. පෝෂණ ගුණය අතිනුත් ඉතාමත්ම ඉහළයි. මේක කන්න ඔයාලට වෙනමම හොදි හදන්න ඕන නැහැ. මේ හදන විදිහට ඔයාලට නිකන් උනත් කන්න පුළුවන්. ඒ වගේම තමයි රෙස්ටොරන්ට් එකකින් කනවා වගේ වලට තේරෙයි. ඉතාමත්ම රසට තමයි මම හදන්නේ. කිසිම විශේෂ දෙයක් දාන්නේ නැහැ. අපේ මුණතැන්ගේ තියෙන පුංචි උයන්න පිහන්න ගන්න දේවල් ටිකක් විතරයි ඕන වෙන්නේ. ඉතින් එන්න යමු. අපි දැන් වීඩියෝ එක බලමු. මම මේක අද හදන්නේ කංකුන් දාලා. කංකුන් මිටියකින් 3න් එකක් විතර වගේ තමයි මම හොඳට සුද්ධ කරලා සෝදලා මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙනවා පුංචි අර්තාපල් ගෙඩියක්. ඒ වගේම පුංචි බීලුණු ගෙඩියක් හීනියට කපාගෙන තියෙනවා. මිරිස් කරල් 3ක් විතර පුංචියට කපන් තියෙනවා. මේ තියෙන්නේ කරපිංච, කුරුඳු පොතු, ඉඟුරු සුදු ලුණු. මේ ටික අපි තලා ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ උයාගත්ත බත්. 3 දෙනෙකුට විතර කන්න ඇති වෙන තමයි අද මම මේ බත් එක හදන්නේ. මම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි 3ක් විතර දාගත්තා. ඉතින් අලගෙඩිය පුංචි කොටු හැඩයට කපා ගන්න ඕනේ. කපාගෙන ඒකට ලුණු ටිකක් අත ගා ගන්න ඕනේ. මොකද අපි බදිනකොට එතකොට හොඳට අලවලට ලුණු අල්ලලා එතකොට රසයි. දිය රස එන්නේ නැහැ. ඒ හින්දා ලුණු තේ හැඳි කාලක් විතර මම මේ විදිහට දාලා කලවම් කරගත්තා. ගේම ඉඟුරු සුදු ලුණු කුරුදු පොතු කරපිංච ටික හොඳට මේ විදිහට තලා ගන්න. දැන් අපි හදාගනිමු. ඉතින් මේ ටික දැහැත්ති කරගත්තාම ඔයාලට විනාඩි 5ක් වගේ පුංචි කාලෙකින් මේක හදාගන්න පුළුවන්. මම තෙල් රත් වෙනකොට අල ටික දාලා අල ටික බැද ගන්නයි යන්නේ. ඉතින් මේ විදිහට දාලා මේක සාමාන්‍යයෙන් ලා රන්වන් පාටක් එනකන් බැද ගන්න. ඉතින් ඊට පස්සේ මම එකතු කරගත්තේ තලාගත්ත ඉඟුරු සුදු ලුණු කරපිංච කුරුඳු පොතු. ඉතින් මේකට ඔයාලට එනසාල් ඒ වගේම රම්පේ කෑල්ලක් වගේ උනක් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ගෙදර තියෙන දේවල් දාන්න. ඉතින් ඔයාලට කුරුඳු පොතු නැත්තම් රම්පේ කෑල්ලක් මේ වගේ කරපිංච හැම ඕනම ගෙදරක තියෙනවනේ. සුදු ලුණු එතකොට ඉඟුරු නැත්තම් ඒත් කමක් නැහැ. එනසාල් ඒවා උනත් දාන්න පුළුවන්. මෙහෙම දාලා මේක හොඳ සුවඳ එන ප්‍රමාණයට බැද ගන්න. ඉතින් මන් දාන මේවා නැහැ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. තියෙන දේවල් දාලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ මිරිස් ටික මම එකතු කරා. මිරිස් පුංචියට කපලා එකතු කරගන්න. හැබැයි චූටි බබාලා ඉන්නවනම් පරිස්සමෙන් දාගන්න. එයාලට ඉබේ හැපෙනවා මේවා දාපුවාම පොඩියට කපලා. ඊට පස්සේ මම පුංචියට කපාගත්ත බීලුණු ගෙඩිය තමයි දාගත්තේ. මේ සියලුම දේවල් හීනියට කපා ගන්න හොඳට. අල සාමාන්‍යයෙන් කොටු හැඩයට කපා ගන්නවා නම් හොඳයි. පුංචි කෑලි ග්‍රේට් කරලා අලගන්න එපා. කපලම අරගන්න. ඊට පස්සේ මේ විදිහට මේක හොඳට සුවඳ එන ප්‍රමාණයට බැද ගන්න ඕනේ. අපි කිසිම රසකාරකයක් දාන්නෙත් නැහැ. එළවලු මස් මාළු බිත්තර මුකුත්ම නැති හින්දා අපිට තියෙන දේවල් වලින් රස ගන්න තමයි අපි උත්සාහ කරන්න ඕනේ. අපේ ගෙදර තියෙන දේවල් වලින්. ඊට පස්සේ මම ලුණු එකතු කරගන්න. ලුණු තේ හැඳි භාගයක් 3 කාලක් විතර එකතු කරගන්න. දැන් හොඳට ලිප අඩු කරන්න. මොකද මිකෑලි මිරිස් දාගන්නවා මම. කෑලි මිරිස් තේ හැඳි දෙකක් දාගත්තා. ඔයාලට ගොඩාක් සැර ඕන නම් තව වැඩියෙන් දාගන්න. ඊට පස්සේ ලිප හොඳට අඩු වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ මම මිරිස් කුඩුත් තේ හැන්දක් විතර දාගත්තා. ඔයාලට ඕන නම් මේකට 3-5 කුඩු තේ හැන්දක් විතරක් දාගන්න. මේක හොඳට පොඩ්ඩක් අඩු ගින්දරේ පොඩ්ඩක් බැද ගන්න. මිරිස් කුඩු ගොඩාක් කර කරගන්න එපා. එතකොට තිත්ත රසෙයි. ඊට පස්සේ මම විශේෂ දෙයක් එකතු කරනවා සීනි. සීනි තේ හැඳි දෙකක් දාගන්නවා. ඉතින් ඔයාලා බලයි ඇයි මේ බත් එකට සීනි දාන්නේ කියලා. නමුත් මෙහෙම හදලා බලන්නකො ගොඩාක් රසයි. ඊට පස්සේ මම කහ කුඩු තේ හැඳි කාලක් විතර දාගන්නවා. ඒක ඔයාලගේ කැමැත්ත අනුව දාගන්න. ලස්සන පාටක් එන්න ඕන නම් කහ කුඩු චුට්ටක් දාගන්න. ඊට පස්සේ මම කංකුන් ටික තමයි එකතු කරගන්නේ. කංකුන් වලට ටිකක් ලොකුවට කපලා ගන්නත් පුළුවන්, පුංචියට කපලා ගන්නත් පුළුවන්. මේ විදිහට කංකුන් ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න. මේක ගොඩාක් පෝෂ්‍යදායී බත් එකක්. ඔයාලට මේකට පුළුවන් කංකුන් දාන්න කලින් බිත්තරයක් තියෙනවා නම් දාගන්න. බිත්තර දෙකක් විතර දාගත්තත් කමක් නැහැ. වෙජිටේරියන් නෙමෙයි නම් එහෙම දාලා හදාගන්න. ඒ වගේම ඉතින් ඔයාලා කන දෙයක් මේකට දාගන්න. මස් මාළු තියෙනවා නම් ඒවත් දාලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ කංකුන් ටික දාලා හොඳට කලවම් කරගන්න. දැන් ඉතින් ලිපේ ගින්දර සැර වැඩි කරගන්න ඕන. මොකද නැත්තම් කංකුන් වල තෙත ගතිය උනලා තෙත් වෙනවා. එන්න හොඳට ගින්දර සැර වැඩි කරගෙන මම ලුණු චුට්ටක් තව දාගත්තා. ලුණු මදි වගේ දැනිලා. ඊට පස්සේ වැඩි වෙලා කංකුන් මේක කලවම් කර කර තියාගන්න එපා. ඉක්මනින්ම බත් ටික දාගන්න. මොකද කංකුන් ඕනවට වඩා අපි කුක් කරන්න හොඳ නැහැ, හීට් කරන්න හොඳ නැහැ. එතකොට ඒවැය තියෙන පෝෂ්‍ය පදාර්ථ වගේම රසයත් විනාශ වෙනවා. ඊට පස්සේ බත් ටික දාලා හොඳට මේක කලවම් කරගන්න.
ඉතින් ගොඩාක් රස සුවඳක් එනවා. ඔයාලට මේක කන්න හොදි හැම මොනවත් ඕන වෙන්නේ නැහැ. මම තව පුංචි දෙයක් එකතු කරනවා. පොල් කිරි, උකු මිටි පොල් කිරි මේ සෑදි 3-4ක් එකතු කරගන්නවා. ඒක ඔයාලට අවශ්‍ය නැත්තම් දාන්න ඕන නැහැ. නමුත් මෙහෙම දැම්මහම ඔයාලට හොදි ඕනෙත් නැහැ. ගොඩක් මේක වේලිලා වගේත් නැහැ. එතකොට තෙත ගතියට වලට රසයට කන්න පුළුවන්. ඉතින් පොල් කිරි නැත්තම් ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් ඒ වගේ ගෙදර තියෙනවා යෝගට් එකකින් භාගයක් ඒව වුණත් දාගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් හිතලා බලලා වලට රසයට මේ කෑම එක මේ විදිහට හදාගන්න පුළුවන්. එළවලු මස් මාළු බිත්තර මුකුත් නැහැ කියලා වලට දුක් වෙන්න ඕන නැහැ. මේ විදිහට ගෙදර තියෙන දේ රසයටම බත් එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔන්න හදාගත්තා. හොඳට මතක තියාගන්න මේක ගොඩ වෙලා ලිපේ තියන්න එපා. කංකුන් දැම්මට පස්සේ ඉක්මනින්ම කලවම් කරලා ඉක්මනින්ම බත් ටික දාලා කලවම් කරලා පොල් කිරි දානවා නම් දාන්න. එහෙම නැත්නම් වලට අවශ්‍ය දෙයක් දාලා ටක් ගාලා ඔෆ් කරගන්න. සෝයා සෝස් ටිකක් උනත් දාගත්තත් කමක් නැහැ. ඊට පස්සේ උණු උණුවෙන් කෑමට ගන්න ගොඩාක් රසයි. ඉතින් මගේ වීඩියෝ එක බලලා ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා ඒ වගේම අදහසකුත් ලියන්න. අලුත් එක්කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා මාත් එක්ක එකතු වෙන්න. ගොඩක්ම ස්තුතියි අදත් ඔයාලට මගේ වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට. ගිහින් එන්නම් සුබ දවසක් නිරෝගී දිවියක් වල සියලුම දෙනාට.